මෙහෙමයි පුතේ මේක හදලා කාලා බලන්නකො රස තේරෙනවද කියලා. ඒත් ඔයාලට රසක් එහෙම තේරෙන්නේ නැත්නම් PCR ටෙස්ට් එකක් කරන එක තමයි වඩාත් සුදුසු. මොකද මේ කාලේ රස තේරෙන්නේ නැහැ කියන්නේ හොඳ දෙයක් නන් නෙමෙයි. අපි රටින්දි පොඩ්ඩ වෙලාවක් විනාකිරිවෙල පෙඟෙන්න තියලා මේ වගේ බ්ලෙන්ඩ් කරගෙන ඒකට රස අණුව ලුණු, කෑලි මිරිස් කුඩු, හොට් පැප්‍රිකා සහ සීනි චුට්ටක් එකතු කරගෙන මේ වගේ සෝස් එක හදා ගන්නවා. ඊට පස්සේ නයි මිරිස් අරගෙන කෑලි වලට කපලා රතු ලුණු කලින් සුද්ධ කරලා තියලා ඒකත් මේ වගේ බෝතලයකට දාලා අපි අර පිළියෙල කරගත්ත රටින්දි මිශ්‍රණය මේ වගේ මාරුවට දාගන්නවා. දාගත්තට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ඉටි කොලයක් නැත්තම් ප්ලාස්ටික් රැප් එකකින් මේ වගේ වහලා බෝතලේ මූඩිය දාලා තද කරලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ ඉතින් හරිම රසයි, කට ගැස්ම ලෑස්ති, කන්නයි තියෙන්නේ.